දැන් අපි මුලින්ම මේ new computers කියන page එකට යමු. දැන් මේකේ අපි උඩ ඉඳලා පටන් ගත්තොත් අපි මේ title එක වෙනස් කරමු. by new computers අපිට දැන් මේකේ width එක හදා ගන්න පුළුවන්. ඊළඟට අපි මේ image එකත් වෙනස් කරමු. අපි pexels.com website එකට ගිහිල්ලා new computers නේ අපි new computer කියලා search කරලා බලමු අක්කර අපිට ගැලපෙන ෆොටෝ එකක් එයිද කියලා. හරි මෙතන Apple machine එකේ තියෙන කමක් නෑ අපි ඒක දැනට select කරගමු. මොකද අපි මේ sample website එකක් හදන්නේ ඇත්ත website එකක් හදනකොට ඔයාගේ කියන්නේ ඔයාගේ computer shop එකක් නේ මොකක් හරි ඔයාගේ vegetable shop එකක් හරි flower shop එකක් හරි මොනාරි තියෙන බිස්නස් එකේ ඇත්ත ෆොටෝස් දාන්න දැනට මම මේ sample site එකක් හින්දා මෙහෙම ෆොටෝ එකක් ගන්නවා ඊට පස්සේ අපි ඉස්සෙල්ලා වීඩියෝ එකේදී බැලුවා වගේ මේ image එක මාරු කරන්න මෙතන change image click කරලා upload ගිහිල්ලා මේ අපි download කරගත්ත image එක මෙතෙන්ට දානවා අපිට ඊළඟට මේ header එකේ type එකත් වෙනස් කරන්න පුළුවන් title only header එකක් ඒ කියන්නේ image එකක් නැතුව ඊට පස්සේ පොඩි banner එකේ type එකක් large banner එකක් නැත්තම් cover එකක් කියන්නේ cover එකක් කියන ටිකක් height එක වැඩි එතකොට අර පේන ටිකක් ලොකුවට ෆොටෝ එක මෙතන පෙන්නනවා ඊළඟට list of services කියලා option එකක් තියෙනවා මේකේ යටතේ text එකක් තියෙනවා මේ text එක ඉතින් අපේ page එකට කැමති විදිහට සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි type කරලා මෙතන දාගන්න පුළුවන් දැන් මෙතන ආයේ image එකක් තියෙනවා අපිට ඉතින් ආයේ අපි pixel site එකම image එකක් ගමු මේකට ඇත්ත image එකක් දාන්න ඔයාගේ website එක හදනකොට අපි මේ වගේ ෆොටෝ එකක් දාමු small හරි එකක් download වුණා ඊට පස්සේ මෙතන click ගිහලා replace image upload අපි ආයෙ upload කරමු මොකක් හරි හින්දා ඒ ෆොටෝ එක ආවේ නැහැ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා බලමු මේ ෆයිල් සයිස් එක වැඩිද ඒකේ කිලෝබයිට් 80යි මොකක් හරි හේතුවක් හින්දා මේ ෆොටෝ එක මෙතෙන්ට ලින්ක් වෙන්නේ හරි අපි මොකක් හරි ප්‍රශ්නයක් හින්දා මෙතෙන්ට ඒ ෆොටෝ එක අප්ලෝඩ් වුන්නේ නැහැ අපි බලමු මේ හරිය ක්ලික් කරලා මෙතන මේ ඉන්සර්ට් කියන එක ක්ලික් කළා මේ ඉමේජස් ගිහිල්ලා අප්ලෝඩ් කරලා අපේ මේ ෆොටෝ එක අපි දැන් ආයේ අප්ලෝඩ් කරලා දැන් හරි ආවා අපි එහෙනම් මේක ඩිලීට් කරමු දැන් අපිට මේක අවශ්‍ය නැහැ නේ මේක ඩිලීට් කරලා මේක හදාගමු අපිට ඕන ගානට අපිට මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපේ ෆොටෝ එක යාලා අපිට ක්‍රොප් කරන්න පුළුවන් ඉමේජ් එක අපිට ඕන විදිහට ගානට සෙන්ටර් වෙන්න ඒ වගේ ලොකු ෆොටෝ එකක් හම්බුනොත් ඒක අපි හදාගන්න මෙන්න මේ crop කියන option එකේ